මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. දහවල් 12:45 මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති සංස්කරණය ඉනෝකා බ්‍රෝහිය ප්‍රකාශය මధుභාෂිනී කිරියල්ල. රාජ්‍ය නිලධාරීන් ජනතාව වෙත ලංකර දීම ගම සමග පිළිසඳරේ ප්‍රමුඛ අරමුණයි ජනපති පවසයි. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විපක්ෂය රජයට චෝදනා කිරීම හාස්‍යයට කරුණක් බව එතුමා පෙන්වා දෙයි. රට තුළ හරිත ආර්ථිකයක් බිහි කිරීම සඳහා සියලු ශේෂ්ඨ සංවර්ධනය කිරීමේ ක්‍රියාන්විතයක්. අත්අඩංගුවට ගත් මද්‍රසා පාසලේ ගුරුවරුන් දෙදෙනාගෙන් රඳවා ප්‍රශ්න කෙරේ. මෙරට කොවිඩ් එන්නත් ලබාගත් සංඛ්‍යාව 8,80,000 ඉක්මවයි. සිර වූ නැව නිසා සුවසැලේ නාවික කටයුතුවලට බාධා. දේශගුණික විපර්යාස පිළිබඳ සමුළුවට සහභාගී වන ලෙස ඇමරිකානු ජනාධිපතිගෙන් රටවල් 40ක නායකයින්ට ඇරයුම්. ඔලිම්පික් උළෙලට සහභාගී වීමේ අවස්ථාව විදේශ ක්‍රීඩාලෝලීන්ට අහිමි වෙයි. රාජ්‍ය නිලධාරීන් ජනතාව වෙත ලංකර දීම ගම සමග පිළිසඳරක් වැඩසටහනේ ප්‍රමුඛ අරමුණ බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසයි. විපක්ෂය කෙතරම් චෝදනා එල්ල කළද තමා ජනතාවට දුන් පොරොන්දු නිසි ලෙස ඉටු කරන බව එතුමා ප්‍රකාශ කරයි. ජනතාව ඉල්ලූ පරිදි ජාතික ආරක්ෂාව සුරක්ෂිත කිරීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගෙන තිබේ. ඒකොත් යහපාලන සමයේදී බිඳ වැටුණු බුද්ධ්‍යංශය යලි ශක්තිමත් කිරීම සඳහා දක්ෂ නිලධාරීන් පත් කර ඇත. ඉන්දියන් සාගරයේ අනවශ්‍ය ගැටලුවලට ශ්‍රී ලංකාව මැදිහත් නොවන බවද එතුමා සඳහන් කරයි. ස්වෛරී රටක් ලෙස සෑම විටම කටයුතු කරන බව එතුමා පැවසුවේ මාතර දිස්ත්‍රික්කයේ පිටබැද්දර ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයේ කිරිවැල් කැලේ උතුර ග්‍රාම සේවා වසමේ දැන් පැවැත්වෙන ගම සමග පිළිසඳරක් වැඩසටහනට එක්වෙමිනි. දෑරංගල මහවිදුහල් භූමියේදී එය පැවැත්වේ. පරිසරය ආරක්ෂා කිරීම සඳහා හිටපු ජනාධිපති වත්මන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ පාලනය යටතේ විශාල වැඩ කොටසක් ඉටු කෙරින. එම අවධියේදී තමා ආරක්ෂක ලේකම්වරයා ලෙස කොළඹ නගරය සංවර්ධනය කර එය ආසියාවේ හොඳම නගරය බවට පත් කළ බවද ජනාධිපතිතුමා පැවසීය. ඉදිරි වසර කිහිපය තුළදී මෙරට ජාතික පද්ධතියට පුනර්ජනනීය බලශක්තියේ දායකත්වය 70% දක්වා වැඩි කෙරේ. ඒ යටතේ කුඩා සූර්ය බලාගාර 7,000ක් ස්ථාපිත කිරීමේ වැඩපිළිවෙල ඊයේ ආරම්භ කළ බව එතුමා පැවසීය. ඒ සියල්ල පරිසරය ආරක්ෂා කිරීමේ අරමුණින් ක්‍රියාවට නැංවෙයි. පසුගිය රජය ව්‍යවස්ථා සංශෝධන කිහිපයක් ගෙනා බව පැවසූ ජනාධිපතිතුමා එම සංශෝධන ක්‍රියාත්මක කිරීමට ඉඩ නොදීම නිසා ජනතාවට රට ආරක්ෂා කර දීමට හැකි වූ බව කීවේය. පාස්කු ප්‍රහාරය සිදු වූයේ යහපාලන රජයේ සමයේදීය. ඒ සඳහා කොමිසමක් පත් කළේද එම රජයයි. එහෙත් ඒ වෙනුවෙන් උද්ඝෝෂණ පැවැත්වෙන්නේ මෙම අවධියේදී බව එතුමා පෙන්වා දුන්නේය. ඒ සම්බන්ධයෙන් විපක්ෂය වත්මන් රජයට චෝදනා කිරීම හාස්‍යයට කරුණක් බව ජනාධිපතිතුමා පැවසීය. රජය වන විනාශ සිදු කරන බවට සමාජ මාධ්‍ය ඔස්සේ පැතිර යන ව්‍යාජ තොරතුරු පිළිබඳව ජනතාව අවබෝධයෙන් කටයුතු කළ යුතුය. විවිධ ඉඩම්වල පවතින ගැටලු ප්‍රායෝගිකව සොයා බලා ඒවා ජනතාවට ලබා දීමට කටයුතු කරන ලෙස තමා දැනුම් දුන්නත් කිසි විටකත් අයථා ඉඩම් පරිහරණයකට ඉඩ නොදෙන බව එතුමා අවධාරණය කළේය. වන විනාශවලට සම්බන්ධ වන පුද්ගලයින්ට තරාතිරම නොබලා කටයුතු කිරීමට තමා පසුබට නොවන බවද ජනාධිපතිතුමා පැවසීය. පරිසරයට හානි කරන කටුපොල් වගාව සම්පූර්ණයෙන්ම තහනම් කළේ වත්මන් රජයයි. රසායනික පොහොර භාවිතය වසරකට 25 බැගින් අඩු කිරීමට කෘෂිකර්ම අමාත්‍යාංශයට උපදෙස් දී ඇතැයි එතුමා පැවසීය.
හරිත ආර්ථිකයක් බිහි කිරීම සඳහා සියලු ක්ෂේත්‍රවල සංවර්ධනය එක ලෙස සිදු කිරීමේ ක්‍රියාන්විතයක් මේ වන විට ආරම්භ කර තිබේ. රජය ශක්තිමත්ව ඉදිරියට යාම වැළැක්වීම සඳහා විපක්ෂයේ ගෙන යන අසත්‍ය චෝදනා පිළිබඳව ජනතාව අවබෝධයෙන් ක්‍රියා කළ යුතු බවද එතුමා පැවසීය. වැඩසටහන පිළිබඳ එහි සිට තොරතුරු ගෙන එන ප්‍රවෘත්ති අංශයේ ඩිලාන් සමීර කොඩිකාර. කෘෂිකර්මාන්තයේ පදනම් කරගත් ජනතාවගේ ජීවනෝපාය සාර්ථක කිරීම උදෙසා වත්මන් රජය ප්‍රමුඛ අවධානයක් යොමු කර තිබෙන බව අද 16 වන ගම සමග පිළිසඳර වැඩසටහන ආරම්භ කරමින් ජනාධිපතිතුමන් ප්‍රකාශ කළා. විශේෂයෙන් මේ තුමන් සඳහන් කළා තිරසාර පාරිසරික ප්‍රතිපත්තියක් මත ජනතාවට සුරක්ෂිතව ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් ඇති කිරීම තමයි එතුමන්ගේ සහ වත්මන් රජයේ බලාපොරොත්තුව තිබෙන්නේ. ඒ වෙනුවෙන් වත්මන් රජයේ රාජ්‍ය නිලධාරීන් දේශපාලකයන් කැපවීමෙන් කටයුතු කර යුතු බවයි එතුමා වැඩිදුරටත් සඳහන් කළේ. විශේෂයෙන්ම මේ පරිසර විනාශයන් පිළිබඳව විවිධ පාර්ශවයන් සමාජ මාධ්‍යයන් ඔස්සේ ගෙන යන අසත්‍ය ප්‍රචාරයන් වලට පිළිතුරු ලබා දෙන්න නම් ජනතාවත් එක්කම මේ සංවර්ධන කටයුතු සිද්ධ කරන ස්ථානයන් වලට ගිහිල්ලා ඒ ජනතාවගේ අදහස් යෝජනා ඒ දේවල් පිළිබඳව ලොකු අවධානයක් යොමු කරලා නිවැරදි ශක්්‍යතා අධ්‍යයන වාර්තා කැඳවීමකින් පස්සේ එවැනි සංවර්ධන කටයුතු සිද්ධ කරන්න ජනතාවටවත් සතාසිව්පාවටවත් ගහකොළවලටවත් කොයිම අවස්ථාවකවත් හානියක් සිද්ධ වෙන ආකාරයට පරිසරයේ සමතුලිතතාවය බිඳ නොවැටෙන ආකාරයට කටයුතු කරන්න කියලා ජනාධිපතිතුමන් ලොකු අවධාරණය කිරීමක් අද දවසේ ගම සමග පිළිසඳර වැඩසටහන ආරම්භ කරමින් සඳහන් කළා. ගම සමග පිළිසඳර 16 වන වැඩසටහන දැරංගල මහාවිද්‍යාල භූමියේ සිට සංජය මදුසංක මුතුමුනි සමග මම ඩිලාන් සමීර කොඩිකාරය. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ස්පීඩ් ඉන්වෙස්ට්මන්ට් එක්ක ලයිෆ් එකට දාන්න 5ක්. පාස්කු ප්‍රහාරයේ ප්‍රධාන අපරාධකරු වන සහරාන් හෂීම්ගේ දේශන පැවැත් වූ බවට අත්අඩංගුවට ගත් සැකකරුවන් දෙදෙනා රඳවාගෙන ප්‍රශ්න කෙරෙන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසයි. ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ ඔවුන් රඳවාගෙන ප්‍රශ්න කෙරේ. පුත්තලම ප්‍රදේශයේ මද්‍රසා පාසලක සේවය කළ දෙදෙනෙකු මෙලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් ඊයේ අත්අඩංගුවට ගෙන තිබේ. නීතිපතිවරයාගේ උපදෙස් පරිදි මෙම අත්අඩංගුවට ගැනීම සිදුවිය. සහරාන් මිය යාමට පෙර මෙම පාසලට පැමිණ එහි දරුවන්ට දේශන පැවැත් වූ බවට අනාවරණ වීමෙන් පසු නීතිපතිවරයා මෙම උපදෙස් දී තිබේ. සැකකරුවෝ දෙදෙනා හලාවත සහ මදුරන් කුලේ යන ප්‍රදේශවල පදිංචිකරුවෝය. COVID-19 ප්‍රතිශක්තිකරණ වැඩසටහන යටතේ ඊයේ වන විට මෙරට එන්නත් ලබාගත් සංඛ්‍යාව 8,84,164කි. ඊයේ පමණක් පුද්ගලයන් 14,455 දෙනෙකු එන්නත් ලබාගෙන ඇතැයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යා අංශය සඳහන් කරයි. සූවසලේ සිර වූ නැව හේතුවෙන් නාවක කටයුතු මුළුමනින්ම අඩපණ වී ඇතැයි විදෙස් මාධ්‍ය පවසයි. ඇලෙවුරේ වැලිතට්ටුවල හැපී සිර වූ නැව ඉවත් කිරීමට සති කිහිපයක් ගතවනු ඇතැයි වාර්තා වේ. ලොව කාර්යබහුල නැව් මාර්ගයක් ලෙස සුවස් ඇල මාර්ගය සැලකේ. පැනමාවේ ලියාපදිංචි එවර්ග්‍රීන් නැමැති එම භාණ්ඩ ප්‍රවාහන නෞකාව පැනමාවේ එවර්ග්‍රීන් නැව් සමාගම යටතේ ලියාපදිංචි වූවකි. මෙම නැව පසුගිය අඟහරුවාදා සුවස් ඇල හරහා නෙදර්ලන්තේ බලා පිටත්ව යාමට ගමන් ආරම්භ කළේය. එහිදී වැලි කුණාටුවකට හසුවීමෙන් මෙම අනතුරට මුහුණ දී තිබේ. නැව මේ වන විට සුවස් ඇල හරස් කරමින් ස්ථානගත වී ඇති අතර එහි ඉහළ පහළ යන සියලු නැව්වල ගමනාගමන කටයුතු මුළුමනින්ම අඩපණ වී ඇත. මෙම සිර වී ඇති නැව් අතර ඉන්ධන බැරල් මිලියන 13ක් රැගත් නැව් 10ක් සිර වී ඇතැයි වාර්තා වේ. කොස්පෙළ ලක්ෂ 10ක් රෝපණය කිරීමේ වැඩසටහනක් ලංකා සමාජ සවිබල ගැන්වීමේ සමාජයේ ක්‍රියාවට නංවයි. අමාත්‍ය නාලක ගොඩහේවා මහතාගේ ප්‍රධානත්වයෙන් එහි පළමු අදියර වත්තලදී අද ආරම්භ කෙරුණි. ජනතාවට බද්ධ කළ කොස්පෙළ නොමිලේ ලබා දෙන අතර ඒවා පීදෙනතුරු අධීක්ෂණය කෙරේ. අවශ්‍ය පොහොර සහ නඩත්තුවට ප්‍රතිපාදන සපයන බව එම පදනමේ සභාපති CS කාලිංග මහතා කියයි. නිරෝගී ජීවන රටාවකට ජනතාව යොමු කරමින් සෞභාග්‍යවත් රටක් නිර්මාණය කිරීම මෙම ව්‍යාපෘතියේ අරමුණයි. මානව හිමිකම් පිළිබඳ රටට චෝදනා කරන අයට එවැන්නක් කිරීමට කිසිදු සදාචාරාත්මක අයිතියක් නොමැති බව ජනාධිපති නීතිඥ සරත් විජේසිංහ මහතා පවසයි.
ජාතික ගුවන් විදුලියේ සුභාරතී සංවාද වැඩසටහනට අධ්‍යක්ෂ වෙමින් ඔහු සඳහන් කළේ ශ්‍රී ලංකාව දුරාතීතයේ සිට ආගමානුකූලව සහ සංස්කෘතිකමය වශයෙන් මිනිස් අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට කැප වී සිටි බවයි. ශ්‍රී ලංකාව පෙර තිබූ පරිදි නැවතත් නිසි විදේශ ප්‍රතිපත්තියක් සකස් කළ යුතුය. 1976 වසරට පෙර තිබූ ජාත්‍යන්තර පිළිගැනීම 83-87 අවධියේදී ගිලිහී ගියේය. එය නැවත ළඟා කර ගැනීමට ක්‍රියා කළ යුතු බව හෙතෙම පෙන්වා දුන්නේය. ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව දිවයින පුරා විහෙර විහාරස්ථානවල සංවිධාන කරන රතන සූත්‍රය සජ්ජායනා කිරීමේ වැඩසටහනේ 145 වැන්න බොරැල්ල ගෝතමී පාරේ විමංසා බෞද්ධ මධ්‍යස්ථානයේදී අද පැවැත්වේ. පස්වරු 6:30 සිට වෙළඳ සිටි FM සහ සියලු ප්‍රාදේශීය සේවා ඔස්සේ රතන සූත්‍ර සජ්ජායනය සජීවීව ප්‍රචාරය කෙරේ. මීළඟට ප්‍රමුඛ පුවත. අවුරුද්දෙන් අවුරුද්ද රක්ෂිත මුදලට 5% එකතු වෙනවා. කල් පිරෙනකොට බෝනස් මුදලත් එකතු වෙනවා. වාරිකේ වෙනසක් ඇත්තෙම නෑ. මේක ජීවිත රක්ෂණයක් එක්ක දෙන ස්පීඩ් ආයෝජනයක්. හම්බ කරන කාලේ හම්බ කරලා සැනසෙල්ලේ වියදම් කරන්න chance එකක් ගන්න. මොකද කියන්නේ? ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් ස්පීඩ් ඉන්වෙස්ට්මන්ට් එක ලයිෆ් එකට දාන්න 5ක්. ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස් පියෙකුමෙන් මවකමෙන්. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්පියාව. මෙරට ගිනිකුණ දිග වියලි කලාපයේ පානීය වාරි කර්මාන්ත හා සේවා ජල අවශ්‍යතාව වෙනුවෙන් සකස් කර ඇති වාරි සැලැස්ම පිළිබඳව වාරිමාර්ග දෙපාර්තමේන්තුව කරුණු පැහැදිලි කරයි. ගින් සහ නිල්වලා ගංගා හැරවුම් ව්‍යාපෘතිය මධ්‍යම කඳුකර තෙත් කලාපයේ සිට ගාල්ල හා මාතර දිස්ත්‍රික්ක ඔස්සේ සාගරයට ගලා බසින අතිරික්ත ජලය යාබද ගිනිකුණ දිග වියලි කලාපයට හැරවීම පසුගිය ශතවර්ෂයක කාලයක සිට සංවාදයට භාජනය වී තිබේ. කිසියම් රටක ලෝක උරුමයක් ලෙස නම් කර ඇති ස්ථානයක සුවිශේෂී ක්‍රියාකාරකමක් සිදු කරන්නේ නම් ඒ පිළිබඳ විශ්ලේෂණාත්මකව සොයා බලා අනුමැතිය ලබා දීම පිළිබඳව යුනෙස්කෝවේ ලෝක උරුම කමිටුව තීරණය කරයි. එම කමිටුව සාමාන්‍යයෙන් වසරකට හෝ වසර 2කට වරක් රැස් වෙයි. ශ්‍රී ලංකා රජයද මෙම වාරි සැලසුම් පිළිබඳව ඉල්ලීමක් කර ඇති අතර එය සලකා බැලීම මීළඟ කමිටු රැස්වීමේදී සිදු කරනු ඇතැයි වාරිමාර්ග අමාත්‍යාංශය බලාපොරොත්තු වෙයි. එම ජාත්‍යන්තර එකඟතාවයට අනුකූලව අනුමැතිය ලැබුණහොත් පමණක් අපේක්ෂිත ව්‍යාපෘති ක්‍රියාත්මක කරන බව අමාත්‍යාංශයේ ලේකම් අනුර දිසානායක මහතා කියයි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්පියාව. ශක්තියේ හඬ අවධානය පිණිසයි. දකුණු පළාතේ පිටිගල පොදු සේවා තාක්ෂණික මධ්‍යස්ථානයේ වසා දමා වසර 25ක් පමණ ගත වී තිබේ. නියාගම ප්‍රාදේශීය සභාව යටතේ මෙය ක්‍රියාත්මක කෙරින. එය යලි විවෘත කර ජනතාවට අවශ්‍ය පහසුකම් සැලසිය හැකි පරිදි සකස් කරන ලෙස ජනතාව අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටිති. දකුණු පළාත් ආණ්ඩුකාරතුමනි මේ ඔබේ අවධානයටයි. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසම ලීසින් වාරික සමගින් අවම පොලියකට විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112266300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. මෙවර දේශගුණික විපර්යාස පිළිබඳ සමුළුවට සහභාගී වන ලෙස ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් මහතා රටවල් 40ක නායකයින්ට ඇරයුම් කරයි. රුසියානු ජනාධිපති ව්ලාඩිමිර් පුටින් සහ චීන ජනාධිපති ෂී ජින්පින් යන මහත්වරුද ඒ අතර වෙති. ධවල මන්දිරය නිවේදනයක් නිකුත් කරමින් පෙන්වා දෙන්නේ මෙම සමුළුව ඇමරිකානු ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් ලබන මස 22 හා 23 යන දිනවලදී පැවැත්වෙන බවයි. මෙය ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ පැවැත්වේ. ගෝලීය වශයෙන් වැඩි කාබන් දහනයක් සිදු කරන රටවල් මෙම අවස්ථාවට එක්වීමට නියමිතයි. ඉන්දිය අගමැති නරේන්ද්‍ර මෝදි මහතාගේ බංග්ලාදේශ සංචාරයේ දෙවැනි දිනය අදයි. ඔහු අද එරට ඓතිහාසික ස්ථාන සහ ආගමික සිද්ධස්ථාන නැරඹීමට නියමිත බව ඉන්දිය මාධ්‍ය වාර්තා කරයි. අගමැතිවරයා අද එරට අගමැතිනි ෂේඛ් හසීනා මහත්මිය සමග සාකච්ඡා කිරීමට නියමිතව තිබේ. මෙම හමුවේදී අවබෝධතා ගිවිසුම් කිහිපයකටද අත්සන් තැබෙනු ඇත. ඉන්දියාව බලා යාමට පෙර අද පස්වරුවේ අගමැතිවරයා එරට ජනාධිපති අබ්දුල් හමීද් මහතා මුණ ගැසීමටද නියමිතයි.
ගෝලීය කොරෝනා ආසාදිතයන්ගේ සංඛ්‍යාව මේ වන විට 12 කෝටි 67 ලක්ෂය ඉක්මවා ගොස් තිබේ. මරණ සංඛ්‍යාව 27 ලක්ෂ 80,000කට ආසන්න වේ. මේ වන විට සුවය ලබා ඇති සංඛ්‍යාව 10 කෝටි 21 ලක්ෂයකට අධිකය. තවදුරටත් වැඩිම ආසාදිතයන් පිරිසක් ඇමරිකාවෙන් වාර්තා වේ. දෙවැනියට බ්‍රසීලයෙන්ද තුන්වැනියට ඉන්දියාවෙන්ද ආසාදිතයෝ වාර්තා වෙති. People's Leasing ලීසින් විප්ලවයට ඔබත් එක්වන්න. කිසිදින නොලැබෙන අසමසම ලීසින් වාරික සමගින් අවම පොලියකට. විස්තර දැනගන්න ළඟම People's Leasing ශාඛාවකට පිවිසෙන්න. නැත්නම් කතා කරන්න 0112 206 300. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. ක්‍රීඩා පුවත්. ජපානයේ ටෝකියෝ ඔලිම්පික් උළෙල සඳහා අත්‍යවශ්‍ය හා මෙහෙයුම් කටයුතු සිදු කරන පිරිස්වලට පමණක් ඊට සහභාගී වීමට අවසර දීමට ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුවේ විධායක මණ්ඩලය තීරණය කරයි. කොරෝනා වසංගතය නිසා ජපාන රජයේ ඉල්ලීමකට අනුව මෙම ක්‍රියාමාර්ගයට එළඹි බව ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුව ඊයේ නිවේදනය කළේය. ටෝකියෝ ඔලිම්පික් සහ පැරාලිම්පික් ප්‍රධාන නිලධාරීන් පෙන්වා දෙන්නේ කොරෝනා වසංගතය නිසා විදේශ රටවල නරඹන්නන්ට ක්‍රීඩා උළෙල නැරඹීමට අවසර නොදෙන බවයි. සංචාරක එංගලන්ත කණ්ඩායම සහ ඉන්දිය කණ්ඩායම අතර තුන්වැනි එක්දින ජාත්‍යන්තර ක්‍රිකට් තරගය පූනේහිදී හෙට පැවැත්වේ. මෙය දිවාරාත්‍රී තරගයකි. ඊයේ අවසන් වූ දෙවැනි එක්දින ජාත්‍යන්තර තරගය කඩුළු 6කින් ජය ගැනීමට එංගලන්ත කණ්ඩායම සමත් විය. පළමු එක්දින තරගයේ ජය හිමි වූයේ ඉන්දියාවටයි. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙනෙන්නේ CIB අවුරුදු සමගින් මාර්තු 16 සිට 30 දක්වා සෑම බිල්පතකටම වටිනා තෑගි වවුචර් පත් බැංකු කාඩ් සඳහා 20% දක්වා වත්නම් අපේම තැනකින් අපේම දෙයක් CIB. ලෝක උරුමයක් වූ ගාල්ල ඕලන්ද කොටුව කැලි කසල වලින් තොර කලාපයක් බවට පත් කිරීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කෙරේ. මෙම කොටු බැම් අසලට අවිධිමත් කසල බැහැර කරන්නන්ට එරෙහිව නීතිය තදින්ම ක්‍රියාත්මක කරන බව ගාලු උරුමය පදනම පවසයි. ඒ සඳහා පරිසර පොලිසියේ සහායද ලබා ගැනේ. මෙහි කසල රැස් කිරීම සඳහා සේවකයෙකු යොදවා ඇත. කසල බහාලීමට කොටුව තුළ ස්ථාන කිහිපයක බඳුන් තබා තිබේ. ගාල්ල කොටුව ප්‍රදේශය දෙස් විදෙස් සංචාරකින්ගේ ආකර්ශනීය ස්ථානයක් ලෙස පවත්වාගෙන යාම වැඩපිළිවෙලේ අරමුණයි. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙන ආවේ CIB අවුරුදු සමගින් මාර්තු 16 සිට 30 දක්වා සෑම බිල්පතකටම වටිනා තෑගි වවුචර් පත් බැංකු කාඩ් සඳහා 20% දක්වා වත්නම් අපේම තැනකින් අපේම දෙයක් CIB. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ජාත්‍යන්තර තලයේදී ශ්‍රී ලංකාව නියෝජනය කිරීමේ හැකියාව සහිත ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට නිසි පෝෂණය ලබා දීම වෙනුවෙන් ෆොන්ටේරා සමාගමේ ඇංකර් ක්‍රීඩා අමාත්‍යාංශය සමග අත්වැල් බැඳ ගනී. මෙම හවුල්කාරීත්වය ජාතික ක්‍රීඩා කවුන්සිලේ සමග එක්ව ක්‍රීඩා අමාත්‍යාංශය ආරම්භ කළ ඉහළ දක්ෂතා පෙන්නුම් කරන සහ අනාගතයේදී පදක්කම් දිනා ගැනීමේ හැකියාව ඇති ක්‍රීඩක ක්‍රීඩිකාවන් සංවර්ධනය කිරීමේ වැඩසටහනට අදාළ වේ. මේ යටතේ ප්‍රථම වරට බෙහෙදයකින් තොරව ජාතික මට්ටමේ පළමු පෙළ ක්‍රීඩක ක්‍රීඩිකාවන් 59 දෙනෙකු සමග වෘත්තීය මට්ටමේ ගිවිසුම් අත්සන් කර තිබේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක් ඉතුරු ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව. ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාලය ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් අරවන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය ලොකු සර් පුතාගේ වැඩේ කරගත්තද? පුතාට හොඳම ලැප්ටොප් එකක් අරන් දුන්නා. ක්‍රෙඩිට් කාඩ් එකට ලොකු වටමක් තිබ්බනේ. ලොකු සර් ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරනවද? ජීවිතේ ප්‍රයෝජනවත් දේවල් කරන්න LOLC ක්‍රෙඩිට් කාඩ් එක ලැබෙන්නේ ලොකු හයියක්නේ. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි.
කොළඹ වරාය නගරයේ මූලික නීතිමය රාමුව වරාය නගර ආර්ථික කොමිෂන් පනත් කෙටුම්පත මගින් සකස් කරන බව රජය කියයි. එම කෙටුම්පත ගැසට් පත්‍රයේ පළකොට පාර්ලිමේන්තුවට ඉදිරිපත් කෙරේ. මේ මගින් විදේශ ආයෝජන ආකර්ෂණය කර ගැනීම මගින් හිතකර හා තරගකාරී පසුබිමක් සකස් කෙරෙනු ඇත. විශේෂ ආර්ථික කලාප ඔස්සේ නාගරික සංවර්ධනය සිදු කිරීම ශ්‍රී ලංකාවට පමණක් සීමා වූවක් නොවේ. ලොව පුරා සාර්ථක ආර්ථික විශේෂ කලාප රාශියක් පිහිටුවා ඇති බවට හඳුනාගෙන ඇතැයි රජය පවසයි. ජය අයියා මොකෝ ඊරේ පාක්කකට ආවේ නැත්තේ? අපේ පොඩි දූ ඉස්කෝලේ දුවන තරගයකින් පළවෙනි වුණානේ. කට්ටියම එක්කගෙන ගියා කෑමකට. එහෙනම් බර වියදම් ඇතිනේ. LOLC ක්‍රෙඩිට් කාඩ් එක අතේ තිබ්බ නිසා සල්ලි ගැන බයක් තිබ්බෙම නැහැ. LOLC ෆයිනෑන්ස් ක්‍රෙඩිට් කාඩ් පත ජීවිතේම සපුරාලයි. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. ඉදිරි දින කිහිපයේදී බොහෝ ප්‍රදේශවලට පස්වරුවේ හෝ රාත්‍රී කාලයේදී ගිගුරුම් සහිත තද වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරයි. සබරගමුව, දකුණ, බස්නාහිර, මධ්‍යම හා වයඹ පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100ට වැඩි තද වැසි ඇතිවිය හැකිය. නැගෙනහිර සහ ඌව පළාත්වලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේත් උදෑසනද වැසි ඇතිවේ. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල. රාජ්‍ය නිලධාරීන් ජනතාව වෙත ලං කර දීම ගම සමග පිළිසඳරේ ප්‍රමුඛ අරමුණයි ජනපති පවසයි. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විපක්ෂය රජයට චෝදනා කිරීම හාස්‍යයට කරුණක් බව එතුමා පෙන්වා දෙයි. රට තුළ හරිත ආර්ථිකයක් බිහිකිරීම සඳහා සියලු ශ්‍රේෂ්ඨ සංවර්ධනය කිරීමේ ක්‍රියාන්විතයක්. අත්අඩංගුවට ගත් මද්‍රසා පාසලේ ගුරුවරුන් දෙදෙනාගෙන් රඳවා ප්‍රශ්න කෙරේ. මෙරට කොවිඩ් එන්නත් ලබාගත් සංඛ්‍යාව 8,80,000 ඉක්මවයි. සිර වූ නැව නිසා සුවසැලේ නාවික කටයුතු වලට බාධා. දේශගුණික විපර්යාස පිළිබඳ සමුළුවට සහභාගී වන ලෙස ඇමරිකානු ජනාධිපතිගෙන් රටවල් 40ක නායකින්ට ඇරයුම්. ඔලිම්පික් උළෙලට සහභාගී වීමේ අවස්ථාව විදෙස් ක්‍රීඩාලෝලීන්ට අහිමි වෙයි. දිවා ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මින් සමාප්තයි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සවස 6ට බලාපොරොත්තු වන්න.